මේ මිනිස්සු පොලිතීන් වලින් හදපු වැහි කබා ඇඳ ඇඳ මේ මොනවද මේ කරන්නේ කියලාද ඔයගොල්ලෝ හිතන්නේ? ලෝකේ රටවල් ගණනාවකින් මිනිස්සු ඇවිල්ලා මේ වැහි කබා දැක්කද? ඇඳලා විශාල ගණනක් වැල නොකැඩී මේ ඉන්නේ මොනවටද කියලා දන්නේ නැවද? උස කන්දක් මුදුනට යන්න. ඒ කන්ද තරණය කරන්න. මේකත් මිනිස්සුන්ට ලොකු විනෝදාංශයක්. ලෝකෙ මිනිස්සු කොච්චර සතුටින් ජීවත් වෙනවද කියලා බලන්න. අද මැයි පළවෙනිදා මං කතා කරන්නේ මේ ලෝකෙ මිනිස්සු විඳින සතුට. ඒගොල්ලෝ මේ උස කන්ද නැගලා ලොකු සතුටක් ලබනවා. නමුත් සම්පූර්ණයෙන් මිහිදුමෙන් වැහිලා තියෙන්නේ. මම ඉන්න ප්‍රදේශය සම්පූර්ණයෙන් මිහිදුමෙන් වැහිලා තියෙන්නේ. දැක්කද? මෙතන ඉන්න බෑ, වෙවුලනවා. මේ තවත් මේ උඩට යන්න යන්නේ ඒකටත් වඩා මිහිදුම වැඩි තැනකට. එහෙනම් ඔබ සතුටින් ජීවත් වෙන්න.